කලදුරු මහදුරු සෝදුරු ඒ දෙව්දුරු මහදුරු මහදුරු මහදුරුද ගන්න ඕනේ මහදුරු තමයි ඒකට අපි කියන්නේ ඕක ගොඩාක් දුරට මේ තඹ ගන්නවා අරකම කතායක දුර තඹ ගන්නවා ඊට පස්සේ ඒක තඹගෙන ඒ වතුරෙන් හදාගන්න තමයි කියපු කැඳේ මම කිව්වා දැන් තඹ කොලෙන් හදාගන්නවා ඒ ඒකට ඒ ලුණු ප්‍රමාණයද ගාගෙන අර විදිහට කැඳ දීලා හැබැයි දුරු වතුරෙන් තමයි කැඳේ හදාගන්නේ ඒ කියලා දුරු ටික තඹ ගන්න ඕනේ ඊට පස්සේ ඒ වතුරෙන් තමයි කැඳේ ගන්නවා ඒකට විශේෂයෙන් අරකට වැඩි බල බහිනත් ඒක ඉක්ුණාත් දෙවදුරු කියන්නේ මහදුරු එක තමයි. දැන් සතකුප්ප මහදුරු ඕවා සම්පූර්ණ මේද කොට කරනවා අයිති. රතන අවුජා. දැන් කලුදුරු කියන එක මම අහලා තියෙන මේ මේක විවිධ පැති වලින් උපදිනවා කියන්නේ මේක අපතේ වේදනා වලින්. පන්දිය ගන්න තරම් දෙන්නේ මේ වගේ දේවල්. මේ කීපිට කරගෙන. අපි සිංහල වේග විවිධ විදිහට ගෙලකිරි දාලා පොල් කිරිද මොකද මේ. ගෙඩි ජාති වල දාලා අට්ටික ගෙඩි ඔය දුම්මැල කොළ ඒ වගේ දේලා කුෂ්ඨ රෝගීන්ට වෙනයි තරබේසට වෙනයි යක් දෙකුණ්ඩයි ඒ විදිහට මේක විදිහට එකම කැඳේ විවිධ යෝග වලින් දුන්නා බේච් කැඳ කියන එක ඒක අද ඒ කොළ කැඳ කියලා කියවන මොකද ඔක බේච් කැඳ ඒක තමයි තමයි ඒවා අපේ රටේ බහුලව තියෙනවා ඉතින් ඒවා ගවේෂණ කරන මිනිස්සු වැඩි දැන් ගොඩක් දට අගේන මිනිස්සු වැඩි ඊළඟට ඒවා කල් දේ දෙන්න සත්ව දෙන්න කෙනෙක් නෑ වගේ ඒවා දෙන්න ශ්‍රීලංක ජාන ඒ ඔබතුමා මේක ඉදිරිපත් කළා අපි ලෝක සත්‍යතාව නේද කොහොමරි 50 දිනක නැවත මේ ගොඩගෙන ඉතිරි කරනවා මොකද හිතන්නේ මේ වෙද මහත්තුරු දැක්ක මේ කියන කතා ඇහුවා හැමදාම ලග්ගල උරුමය ගැන කතා කරනවා අපි දැන් මේ සාලිදාස වෙද මහත්තයා රණමුරේ කණුමුල්ලේ පදිංචි යග්ගහවත්තේ ගෙදර සාලිදාස වෙද මහත්තයා කියන්නේ රාවණාපරපුරේ ඉඳලා මේ හිදගම් කරන වෙදතුමෙක් මෙතුමා නිෂ්පාදනය කරන දිව්‍යාංගනා තෛලය තමයි තාම බලවත්ම ඖෂධය වෙන්නේ ඒ ඖෂධයට ලොකු කැමැත්තක් ඉල්ලුමක් තියෙනවා මේ ප්‍රදේශවල ප්‍රදේශවාසීන්ගෙන් මම හිතන්නේ එය ස්නායුගත රෝග සඳහා ඉතාම මහෞෂධ උපකරයක් ඖෂධයක් බවට පත් වෙලා තිබෙනවා ඒ වගේම තමයි මේ කැඳ ගැන කියපු විස්තරය ඉතාම වැදගත් අපි ඉල්ලීමක් කරනවා ශ්‍රී ලාංකිකින්ට මේ දේශීය අනන්‍යතාවය සපිරි කැඳ වර්ග පානයට හුරු වෙලා නිරෝගී ජනතාව බවට පත්වන්න මේ ලග්ගල රාවණා පරපුරේ උරුමය